ඔයාලට මතක ඇති මම මීට දින කිහිපයකට කලින් ලංකාවේ තියෙන වැඩි ප්‍රසිද්ධ වෙලා නැති නමුත් කන්ටෙන්ට් එක අතින් ගොඩක් හොඳ මට්ටමේ YouTube channel 5ක් ගැන ඔයාලට වීඩියෝ එකක් අරන් ආවා. මතක හැටියට ඒක trending list එකටත් ගියා. ඉතින් ඒ වීඩියෝ එකේ කතා කරපු ඒ channel 5 මේ වෙනකොට ගොඩක් ඉහළ තැනක තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒකින්ද ඒ වීඩියෝ එක බලපු නැති කට්ටියට පුළුවන් මෙතන උඩ ක්ලික් කරලා ඒ වීඩියෝ එකත් බලන්න. ඉතින් ඒ වගේම content quality එක අතින් මේ වෙනකොට තියෙන ඉහළම මට්ටමේ channel කිහිපයක්ම මම අදත් තෝරගෙන තියෙනවා. හැබැයි ඒව ගොඩාක් මිනිස්සු අතරට ගිහිල්ලා නැහැ. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ලංකාවේ මේ වෙනකොට තියෙන content quality එක අතින් ඉහළම මට්ටමේ තියෙන සහ වැඩි ප්‍රසිද්ධ වෙලා නැති YouTube channel 5ක් ගැන. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. මේකෙදි පළවෙනි channel එක විදිහට මම තෝරගෙන තියෙන්නේ රාමුව කියන YouTube channel එක. channel එකේ නම වගේම තමයි අපි මෙච්චර කල් හිතන් ඉන්න දේවල් එක රාමුවකට ගත්තොත් ඒකෙන් පිටතට ගිහිල්ලා ටිකක් තාර්කිකව අපිට ගොඩක් ලොකු දැනුම් සම්භාරයක් ගන්න පුළුවන් channel එකක් තමයි මෙන්න මේ රාමුව කියන්නේ. අද මම කතා කරන්න යන මාතෘකාව ඉදිරියට මම කරන්න හිතාගෙන ඉන්නේ සමහර එපිසෝඩ්ස් වලට අඩිතාලමක් විදිහට ගොඩක් වැදගත් වෙනවා. මේ චිත්‍රපටයේ නොකියවා මැරෙන්න එපා කියන සීරීස් එකේ පළවෙනි එපිසෝඩ් එක අද කරන්නේ. මම මේ සීරීස් එක විදිහට හිමින් කරන්න හිතනවා ඉස්සරහට ටික ටික. අද අපි කතා කරන්නේ සිහින ගැන. සාමාන්‍ය මිනිසෙකු තමන්ගේ ජීවිත කාලෙන් තුනෙන් එකක්ම ගත කරන්නේ නිදා ගන්න. බෞද්ධ දැනුම් පද්ධතිය ඇතුළු පෙරදිග විද්‍යාත්මක දැනුම් පද්ධති වල තියෙන මාර ඇඩ්වාන්ස් දේවල් ටිකක් ඉදිරි එපිසෝඩ්ස් වලින් ගේන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ channel එක ගැන කතා කරන්න ගත්තොත් ඇත්තටම මේ channel එක ගැන විග්‍රහයක් කරන්න මට තියෙන දැනුම මදි කියලා මම නම් හිතන්නේ. මොකද මම වුණත් ඒකේ තියෙන සමහර වීඩියෝස් බැලුවට පස්සේ ඔළුව මඤ්ඤම් වෙලා දෙපාරක් හිතන තත්යකට එනවා. අපි හිතන් ඉන්න දේවල් මොනවද කියලා. මම මගේ එපිසෝඩ් ඉවරනකම් බලන්න කියලා ඕගොල්ලෝගෙන් වැඩි ඉල්ලන කෙනෙක් නෙමෙයි. නමුත් අද එපිසෝඩ් එක ඉවරනකම් බලන එක හරිම වැදගත්. ඒ හින්දා පුළුවන් නම් රැඳී හිටින්න උත්සාහ කරන්න. මම එපිසෝඩ් එකෙන් කාගවත් හිත රිද්දන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම ඒක කලින්ම කියලා ඉන්නවනේ. මම ඔයාලා දන්නවනේ මම එහෙම කරන්න කැමති කෙනෙක් නෙමෙයි. ඒ වගේම මම ඉදිරිපත් කරන අදහස් ඔයාලා පිළිගත යුතුයි කියලා මම කොහොමවත් කියන්නේ නැහැ. මොකද මෙන්න මේ channel එකේ තියෙන සමහර වීඩියෝස් වල තියෙන topics අපි මේ වෙනකන් ඉස්කෝලේ ඉගෙන ගත්ත දේවල් එක සංසන්දනය කරනකොට ඒකට වඩා හාත්පසින්ම වෙනස් විදිහේ දේවල් බලා ගන්න පුළුවන්. හැබැයි ඒ දේවල් ඇත්ත කියලාත් හැඟෙනවා එයා වීඩියෝ කරන විදියට. ඉතින් එයා කියනවා මේ වීඩියෝ එක බැලුවා කියලා අපි හැමදේම විශ්වාස කරන්නත් එපාලු. හැබැයි තාර්කිකව ගත්තොත් ඒ කියන හැමදේම ඇත්ත කියලා තමයි මගේ නම් අදහස. ගොඩක් ගරු කරන දැනුම් පද්ධතියක් තමයි බටහිර විද්‍යාත්මක දැනුම් පද්ධතිය. මම ගොඩක් ගරු කරන ඒ වගේ මම ගොඩක් ආස දැනුම් පද්ධතියක් තමයි බටහිර විද්‍යාත්මක දැනුම් පද්ධතිය. පෙරදිග දැනුම් පද්ධතීන් මනස්ගත වගේ පේන එක හේතුවකුත් හැබැයි තමයි මේ බටහිර විද්‍යාව. දැනුම් පද්ධතීන් වලට අලුත් දැනුම එකතු වෙන ක්‍රම අතර තියෙන මූලික වෙනස්කම්. ඒක විතරක්ම නෙමෙයි එහෙම ජෝක් එකක් වගේ පේන හේතුව. නමුත් මේක එක ලොකු හේතුවක් කියලා මට හිතෙනවා. ඉතින් මතක ඇතුව මෙන්න මේ රාමෝ කියන YouTube channel එක ඔයාගේ ජීවිතේ එකපාරක් හරි එක වීඩියෝ එකක් හරි බලලා තියෙන්න ඕනේ. ඒකින්ද මතක ඇතුව ගිහලා subscribe කරන්න. ඒ වගේම ඊට හැපෙද්දී notification bell icon එකක් දාගත්තොත් ඉතින් එයා දාන වීඩියෝස් එකක්වත් මග අරගන්න නැතුව ඔයාලට බලා ගන්න පුළුවන් වේවි. ඊළඟට ඔයා කතන්දරයක් ගොඩනගන්න හදනවා මේ ප්‍රශ්නෙට උත්තරයක් දෙන්න. මේ කතන්දරයට අපි කියනවා උපකල්පනයක් කියලා බටහිර විද්‍යාත්මක රාමුවේදී. උපකල්පනයක්. එතකොට බටහිර විද්‍යාවේදී වගේ එළියේ ඉන්න කෙනෙකුට ටක් ගාලා මේ දත්ත අරගෙන බලන්න බෑ. චිත්‍රපටි අපි බලනවනේ. නමුත් අපි චිත්‍රපටි කියවනවද? හරියට නිකන් හොයාගන්නේ හොයාගනිලා බැරිය වුන් නිකන් දෙබස් ටික විතරක් බලාපල්ලා වගේ අදහසකින් තමයි හොඳ නිර්මාණකරුවෝ මේක කරන්නේ. එතකොට ගොඩක් හොඳ නිර්මාණවල අපිට මේ වගේ පිටිපස්සෙන් නිතර දේවල් කියවන්න දේවල් තියෙනවා. ඉතින් මේ නිදා ගන්න අතරේ හීනත් පේනවනේ. ඔයගොල්ලෝ දන්නවද Google හි නිර්මාතෘවරයෙක් වුණ ලැරි පේජ් Google නිර්මාණය කිරීමට අවශ්‍ය මූලික අදහස හා සමහර සංකීර්ණ තාක්ෂණික දත්ත ඔක්කොම ලැබුණේ හීනකින් කියලා. දෙවෙනි channel එක විදියට තෝරගත්තේ traveling channel එක. ඒ කියන්නේ travel vlog කරන channel එකක්. ඉතින් අපි හැමෝම දන්න travel with wife ඒ වගේම travel with චතුර ඒ වගේ වැඩසටහන් එක ගත්තොත් ඒ ගොඩක් ලොකු තැනක තියෙන්නේ. හැබැයි ටිකක් unique විදියට travel video කරන channel එකක් තමයි අපේ කතාව කියන්නේ. ඇත්තටම මේක කරන්නේ ડોක්ටර් කෙනෙක් සහ එයාගේ wife. ඉතින් එයාගේ තියෙන job එකත් එක්ක මේ වගේ දෙයක් කරනවා කියන්නේ ඒක මාරම දෙයක්. කොහොමුණත් ටිකක් වෙනස් විදිහේ travel vlog තමයි මෙයාගේ බලා ගන්න හම්බෙන්නේ. විශේෂයෙන්ම
සාමාන්‍ය ට්‍රැවල් බ්ලොග් එකක් කරන කෙනෙක් කියන්නේ එතනට ගිහිල්ලා ඒකේ තියෙන ලස්සන ෂොට්ස් ටිකක් දාලා ඒකට යන පාර කියන එකනේ. හැබැයි මේ channel එකේදී ඒ තැනට ගියාට පස්සේ තැනේ තියෙන පෞරාණිකත්වය එහෙම නැත්නම් ඒ තැනේ තියෙන විශේෂත්ව ගැන අපිට වෙනම පාඩමක් විදියට කියලා දෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මම අන්තිමට බලපු වීඩියෝ එක තිබ්බේ බර්ගර් එකක් කන වීඩියෝ එකක්. ඉතින් ඒකෙදී බර්ගර් එකේ ඉතිහාසය සහ මේ වෙනකන් ඒක වර්ධනය වුණේ කොහොමද කියලාත් අපිට බලා ගන්න පුළුවන් වුණා. ජර්මනියේදී ඔවුන් ලූණු බිත්තර වර්ග එකතු කරලා මේක පිසු ආහාරයක් විදිහට ආහාරයට ගෙන තියෙනවා. ඉතින් කාලයත් එක්කම ජර්මානුවන් ජර්මනියේ ඉඳන් ඇමරිකාවට සංක්‍රමණය වෙන්න පටන් ගන්නවා. ඉතින් මේ සංක්‍රමණයත් එක්ක මේ රෙසිපි එකත් ඇමරිකාවට එනවා. ඇමරිකා ඉග්‍රේන් යන තුන්දෙනාගෙන් එක්කෙනෙක් හැම්බර්ගර් එකට දෙපැත්තට සෑන්ඩ්විච් එක එකතු කරනවා. ඒ වගේම ටිකක් ප්‍රීමියර් යූස් කරලා එහෙම නැත්නම් ආෆ්ටර් ඉෆෙක්ට් යූස් කරලා VFX වැඩියෙන් පාවිච්චි කරන channel එකක් තමයි අපේ කතාව කියන්නේ. ඉතින් මතක ඇතුව ගිහලා ඒ channel එක subscribe කරන්න. තුන්වෙනි channel එක විදියට තෝරගත්තේ අපි හැමෝටම වැදගත් දෙයක්. එහෙම නැත්නම් අලුතෙන් YouTube ශ්‍රේෂ්ඨයට එන්න ඉන්න අයට, එහෙම නැත්නම් ෆොටෝග්‍රැෆි කරන අයට සහ DSLR කැමරා ගැන වැඩිපුර හොයන අයට වැදගත්ම channel එකක් තමයි ඒ තමයි R2 Studio. මේක අපිට බලා ගන්න හම්බ වෙනවා මේ වෙනකොට රිලීස් වෙලා තියෙන DSL කැමරා වල රිවිව්ස්, ඒ වගේම ස්මාර්ට්ෆෝන් වල කැමරා එක ගැන සහ අපි නොදන්න ගොඩක් දේවල් මෙන්න මෙයාගේ R2 Studio එක හරහා බලා ගන්න පුළුවන්. ඔයාලගේ වීඩියෝස් මේ වගේ ෆන්කි විදිහට හදා ගන්න ඕනේද? විශේෂයෙන්ම අපි කැමරා එකක් මිලදී ගන්න ලෑස්ති වෙනකොට ඒ කැමරාවේ හොඳ සහ නරක දෙකම මෙන්න මේ channel එකේ කතා කරනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඒක මම දැකපු ගොඩක් ලොකු විශේෂත්වයක්. ඒ වගේම මේකේ production quality එක ගැන නම් කතා කරන්න දෙයක් නැහැ. අපේ channel වලටත් වඩා ගොඩක් හොඳ මට්ටමේ production එකක් තමයි මෙන්න මේ R2 Studio එකේ තියෙන්නේ. එහෙනම් ඔයාලට අනිවාර්යෙන් Insta360 X වගේ කැමරා එකක් පාවිච්චි කරන්න වෙනවා. ෆොටෝග්‍රැෆි සහ වීඩියෝග්‍රැෆි වලට කැමතිද? ඒ වුණාට මේ වගේ ලොකු කැමරා එකක් ගන්න වියදම් කරන්න අමාරුද? නමුත් ඔයාගේ ෆෝන් එකට වඩා හොඳ quality output එකක් ඕනේද? ඉතින් මම හිතනවා මට ඕගලන්ට මේකට විසඳුමක් දෙන්න පුළුවන් වෙයි කියලා. ස්ක්‍රීන් එකෙන්ම තමයි ඕගලන්ට ඕගලන්ගේ ෂොට් එක කම්පෝස් කරගන්න, එක්ස්පෝෂර් එකේ ඩීටේල්ස් බලා ගන්න වෙන්නේ ස්ක්‍රීන් එකෙන්මයි. ෆෝකස් සිස්ටම් එකක් තියෙනවා. හැබැයි මැද පොයින්ට් එක විතරයි cross type focus point එකක් තියෙන්නේ. ඉතින් මම අද මේ සතුන්ගේ ෆොටෝස් ගන්නකොට 3D tracking feature එක on කරලා තමයි ෆොටෝස් ගත්තේ. ඊට අමතරව මේ කැමරා එක පාවිච්චි කරනකොට තා පොඩි ප්‍රශ්නයක් තමයි මේකේ ISO එක change කරන්න ගියාම. ඉතින් normally ඕගොල්ලන්ට ඒකින්ද මතක ඇතුව ඒ channel එකත් subscribe කරන්න. හතරවෙනි channel එක විදිහට මම තෝරගත්තේ මම වගේම phone reviews කරන channel එකක්. ඉතින් මේ channel එක ගැන ඇත්තටම මම කතා කරන්න හිතුවේ මොකද මේ වෙනකොට ෆෝන් රිවිව්ස් කරන channel අතිවිශාල ප්‍රමාණයක් තියෙනවනේ. හැබැයි මේකේ දැක්කපු විශේෂත්වය තමයි ඇත්තටම මෙයා පෙදරේරුවන්ට අත්උදව් දෙන කෙනෙක්. එහෙම නැත්නම් වෙලාවකට පෙදරේරුවරයෙක්. ඉතින් ඒ වගේ කෙනෙක් මේ වගේ ගොඩක් හොඳ මට්ටමේ YouTube channel එකක් කරනවා කියන්නේ අනිවාර්යයෙන් මේකට අත දෙන්න ඕනේ. ඉතින් channel එකේ නම තමයි SL section කියන්නේ. ඉතින් එයාගේ පටන් ගත්ත තැන ඉඳන් මේ වෙනකොට බලද්දී channel එකේ grow එක මාර විදිහට improve වෙලා තියෙනවා. මේ වෙනකොට ඇත්තටම සමහර videos වල මටත් වඩා quality එකට අපට බලා ගන්න පුළුවන්. මේ වෙනකන් තාම මේ channel එකට sponsorship එකක් හම්බෙලා නැහැ. ඉතින් මේ වීඩියෝ එක බලන කෙනෙක් ඉන්නවා නම් ඔයාට හිතෙනවා නම් ඔයාගේ product එකක් මොකක් හරි promote කරගන්න ඔයාලට පුළුවන් SL section YouTube channel එක contact කරගෙන එයාටත් අපි වගේ උදව්වක් කරන්න. ඔන්න SL section YouTube channel එකට subscribersලා 10000 complete වුණා. ඉතින් මතක ඇතුව මගේ channel එක subscribe කරපු කෙනෙක් ඉන්නවා නම් ගිහිල්ලා ඒ channel එක subscribe කරන්න. මොකද ඉස්සරහට ගොඩක් ඉක්මනින්ම අපිටත් වඩා ඉහළට යන්න පුළුවන් channel එකක් තමයි SL section කියන්නේ. ඉතින් අවසාන channel එක විදියට තෝරගත්තේ networking. එහෙම නැත්නම් hacking පැත්තට වා ටිකක් වැඩිපුර බර කෙනෙක් නම් ලංකාවේ වැඩි ප්‍රසිද්ධ නැති channel එකක් තමයි මේක. හැබැයි ටෙලිවිෂන් එක ගත්තොත් මෙයා ගොඩක් programs වල ඉන්නවා. ඒ තමයි වෙනුර මින්ඩිස් අයියා. ඉතින් channel එකේ නම තමයි Vibernet streaming කියන්නේ. ඉතින් channel එකේ නම ටිකක් දිගයි. හැබැයි ඔක search කරලා ගත්ත කියන්නේ networking ගැන, hacking ගැන, එහෙම නැත්නම් wifi signal ඔයගේ ප්‍රශ්න ගැන ගොඩක් අපිට මේ channel එක හරහා බලා ගන්න පුළුවන්. හැකර් කෙනෙක් වෙන්න වෙස් මුණක් දාන්න ඕනද? එහෙමත් නැතිනම් වෙන මැදුමක් හදින්න ඕනද? කොහෙත්ම නැහැ. හැකර් කෙනෙක් වෙන්න ඔබට තියෙන්න ඕනි මූලිකවම හොඳ දැනුමක්. විශේෂම කාරණාව තමයි එයා සතියකට හෝ සති දෙකකට වතාවක් ලයිව් ස්ට්‍රීම් එකක් යනවා. ඉතින් ඒකෙදි එවෙලේ අපිට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් එවෙලෙම අපිට උත්තරයක් ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඔන්න නෙට්වර්කින් සහ හැකින් පැත්තට බර කෙනෙක්ට ලංකාවේ තියෙන ගොඩක් වැදගත් channel එකක් තමයි Vibernet streaming කියන්නේ.
ඉතින් අද කතා කරේ ලංකාවේ වැඩි ප්‍රසිද්ධ නැති හැබැයි කන්ටෙන්ට් ක්වොලිටි එක අතින් ගොඩක් ඉහළ මට්ටමේ තියෙන channels 5ක් ගැන. ඉතින් ඒකින්ද මතක ඇතුව මගේ channel එක subscribe කරා හෝ නොකරා ගිහිල්ලා අනිවාර්යයෙන්ම ඒ channel ටික subscribe කරන්න. මොකද සමහර දේවල් මගේ channel එකේ නැත්තම් එහෙම නැත්නම් මේ වෙනකොට subscribe කරලා තියෙන channel වලට වඩා ගොඩක් ඉහළ මට්ටමේ දැනුම් සම්භාරයක් මෙන්න මේ channels 5 හරහා බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයත් මේ වගේ ගොඩක් content quality එක අතින් ඉහළ මට්ටමේ තියෙන channel එකක් පවත්වාගෙන යනවා නම් ඔයාගේ channel එක ගැන description එකක් ලියලා පල්ලෙහා comment එකක් දාන්න. ඊළඟ වීඩියෝ එකේදී මම ඒක ගැනත් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? ලංකාවේ තියෙන මේ වගේ YouTube channels ගැන ඔයාලට දැනගන්න ඕන නම් සහ වීඩියෝ කරන්න ඕන නම් මතක ඇතුව පල්ලෙහා comment එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL photo වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.